ඉතින් අද අපි කොහෙද යන්නේ? අද අපි බලන්න යන්නේ රුපියල් 1000කින් WonderCone කීයක් ගන්න පුළුවන්ද කියලා. ඉතින් අපි එක જાතියකින් නෙමෙයි જાති ගොඩකින් WonderCone ගන්නවා. අරගෙන බලමු මොකද්ද රසම එක කියලා. හලෝ මන්දල්ලා. ගැහදෙට පිටන්නේ පිස්සෝ. මෙතනින් තමයි අපේ රසම රස කෑම එක ගන්න යන්නේ. ගිහිල්ලා බලමුනේ. යන්ද? වැඩි දුර එන්න ඕනුන්නේ නැහැ නේ. ඔව් අවගමන් තියෙනවා. මෙතන දුර මෙතන බඩු. අම්මේ සිරි. මොකද? buy show and save පනම. same. එකම මේ ෆ්ලේවර් එකේ නේ. මෙන්න මේක රුපියල් 50ක් ලාභයි වුණාට මේ එකම જાතියදී ලස්සන එකක් ගන්න ඕනේ. ඩයි හරිද? සමයක බෝනස් කොහෙද යන්නේ? සල්ලි දෙන්න. බඩු ගත්තා. දැන් යන් අපි කන්න අපේ පුරුදු තැන. අපේ ප්ලේස් එකට. ඔන්න අපි ආවා. අපි දෙන්න යන්න ආසම තැනට. ඒ වණ්ඩියට ගලක් තියෙනවා. හරි ඉතින් මේ තමයි චින්දාද්‍රිය පල්ලිය. හරිද? අපි හැමදාම එන ඔයාලා හැමදාම අහන අපි හැමදාම කියන ඒ වුණාට ඔයාලා ආයෙත් හැමදාම අහන ඒ පන්සල තමයි. එක එක නම් කියනවා මේ චින්දාද්‍රිය පල්ලිය. වේලක්කන්නි පල්ලිය වයිකාල බීච් එක. මේක මේ මෙන්න මේක පට්ට ලස්සනයි. ඒකෙන්ද අපි හැමදාම එනවා. බුරු කියන්නේ හැමදාම එන්නේ නැහැ නේ මිස්. හරි ඉතින් අපි එනවා නම් එන්නේ මෙතනට. බීච් නම් වයිකාල. හරි මම ඔයාලට මේක වටේ චුට්ටක් පෙන්නන්න. හරිද? මේක වටේ මෙන්න මේ පැත්තේ බීච් එක. මේ පැත්තේ බීච් එක කො අන්න පේනවා බීච් එක. ඊට පස්සේ මෙතනින් මෙහෙම පල්ලිය. මේ පැත්තේ පල්ලිය. මේ පැත්තේ පොල් ගස් මෙන්න මෙහෙම. ඔන්නම තමයි මෙතන තියෙන්නේ. වැඩේ පටන් ගන්න යන්නේ. මොකෙන්ද වැඩේ පටන් ගන්නෙ? ඉතින් අපි දෙන්න අයිස්ක්‍රීම් කන්න හෙන ආසයි. ඒ නිසා තමයි. ඒ නිසානේ නේ. ඒ නිසා මේක කරනවා. මේ ඔක්කොම මැජික් ඒවනේ. එකටම අපි කන්න යන්නේ ෆෘට් ඇන්ඩ් නට්. මැජික් ෆෘට් ඇන්ඩ් නට් කෝන් එක මැජික් කෝන් එක. yes මේක නම් පොඩ්ඩක් දිය වෙලා යාළුවන්නේ. අපරාධනේ මේ මං සල්ලි දීලා ගත්තා. එක්කෙනෙක් චුට්ටක් මේ බලා ගන්න දුන්නා. මරු මිනිස්සෙට තමයි මං දීලා තියෙන්නේ. රසයි අර මොනවාද කජු ගොඩක් තියෙනවා. කජු මං ආසේ ඒ නිසා මැජික් එකේකට ෆෘට් ඇන්ඩ් නට් එකේ කජු ගොඩක් තියෙන නිසා මම කියන්නේ මැජික් බ්‍රෑන්ඩ් එකේ ඒක රසයි. අනිත් ඒ මොනවද? එලිෆන්ට් හවුස් එකට වඩා මැජික් එකේ ඒක රසයි. කජු තියෙන හින්දා. යාළුවනේ මේක ප්‍රොමෝෂන් වීඩියෝ එකක් වෙන්නයි යන්නේ. මොකද අපි ගන්න ගිතන තිබ්බේ මැජික් විතරයි. අපි එලිෆන්ට් හවුස් එකවත් ගන්න ගියේ තිබ්බේ. මම නම් මේ වගේ රහ මට ඉතර කියන් තේරෙන්නේ නැහැ. මට මේක අර මේ ෆෘට් ඇන්ඩ් නට් තියෙන්නේ මේ බකට් එක. ඒක වගේ. ඉතින් මේ වගේ තව අයිස්ක්‍රීම් සීන් එකක් තියෙනවනේ. මොකද? හතර එකක් ලීටර් 4 එකක් අරන් කන්න. මං හිතන්නේ ඕගොල්ලන්ටත් ඇති. හැමෝටම එහෙම සීන් එකක් තියෙනවා. ලීටර් 4 අයිස්ක්‍රීම් එකක් අරගෙන කන්න. දෙක එකක් කෑවනේ. ඔව් මේක පටන් ගන්න කලින් FAI එකේ අපි මුලම දෙක එකක් කෑව බීච් එකට වෙලා පස්සේ දෙන්නම ඒක දිය කරලා ඊට පස්සේ බිව්වා. ඔව් ඊගාවට අද කන්නේ නේ මේක කන්න කියලා හිටියේ මේ ටීවී එකේ දැකලා කැප්චිනෝ මේ ඔව් මොකද්ද කෝපි මන් තමයි තමයි මොකද්ද මේක තමයි පැකේජින් එක මේ කවර තියෙන මෙන්න මෙහෙම වැදගත්ම කාර්යය ඉටු කරන්නේ මම yes එහෙමයි ඇතුළේ දීවිලා මේක මම අදමයි කන්නේ යාළුවනේ අධික කඩාවැටීමින්ද ඉක්මනට කෑවා මේක මාර රසයි කැපිචිනෝ එක කෝපි රසයි ඉතින් මේක බලන ගමන් මේ අපිට අද වෙරයිටිස් පහයි තිබ්බේ අපි ගිය ෆුඩ් සිටියේ
අපි ගන්න ගිය රුපියල් 10ට නේ. ඉතින් 10ට පහම තමයි කොහොමද ගන්න පුළුවන්. මේ ඕගොල්ලෝ කන දාති මේට වැඩි රහ තියෙනවා නම් පළයෙන් දාන්න මේ අපි කමු. මිස් ඔයාලට කැපිටනෝ එකට 10න් කීයක් දුන්න හැකිද? 10න් 9ක්. crunch ice cream with chocolate and cashew nut. කළුත් එක. ඒකත් අපි කාලානේ අද තමයි කන්නේ. ගොඩක් කන්නේ අර වැනිලා එකයි ෆෘට් ඇන්ඩ් නට් එකනේ. චොක්ලට් එකයි මේ ෆෘට් ඇන්ඩ් නට් එක. බලමු මොකක්ද දන්නේ වෙනසනේ. කජු එහෙම ඇති වැඩිපුර. ඔව් එහෙම තියෙනවනේ. අහලා තියෙනවා නම් එහෙම තියෙන්න ඕන. තියෙන්න ඕන ඒක. මං කිව්වේ ඒක ලස්සන තියෙනවා. ලස්සන තියෙනවා මේක දියුන් නැතුණා මේට වඩා ලස්සන නැතිය. ඔව්. ඒක කොහොමද? කොහොමද ඒක? මේක රස ඒ රස සෙට් වෙලාම නෑ මට. මෙන්න මේක. මේ දැන් කාප එක මේක ටිකක් මේ කිරි රස වැඩි නේ. ළමයි වලට වෙනසක් පේනවද? ළමයි වලට වෙනසක් පේනවද? මොකද්ද? දැන් කන්න යන්නේ වැනිලා එක. කාගෙත් හිතවත? කාගෙත් හිතවත. අපි හැමෝම කාලා තියෙන ෆ්ලේවර් එක. මේ කොච්චර දාති තිබ්බත් වැනිලා ලවර්ස්ලා ඉන්නවනේ අනේ ගොඩක්. ඔව්. එහෙම කට්ටියක් ඉන්නවා. කොච්චර දාති තිබ්බත් වැනිලා තමයි කන්නේ. මිස් චොක්ලට් එක කොහමද? චොක්ලට් එකට මේ වැනිලා එක. වැනිලා එක කොහමද? රසයි. කියන්න දෙයක් නැහැ. කාලා තියෙන එකනේ. ඔව් හැබැයි ඒක තියෙන්නේ අර වැනිලා බකට් එකේ රහ නෙමෙයි. බකට් එකේ රහ සීන් එක නෙමෙයි තියෙන්නේ. අන්තිම ලාස්ට් ෆයිනල් එක. ෆේවරිට් චොක්ලට්. ඉක්කොන් චොක්ලට්. චොක්ලට් එක ඉතින් මෙහෙම තමයි තියෙන්නේ. ආසම එක. දී වෙච්ච නිසා ඉක්මනට අපි එක මෙව්ව කරා මේ ඔයගොල්ලොන්ට හැම එකෙම අපිට උඩ පෙන්වන්න බැරුව ගියානේ. ඔව් උඩ දිය වෙලානේ. හරි අපි කාපු පහෙන් පස්වෙනි එකක් දිය වෙලා. ඔයාලට මොකක්ද හිතෙන්නේ? මිනි ෆ්‍රිජ් එකක් ගන්නවා. අයිස්ක්‍රීම් ගන්න. කන්න. අරගෙන යන්න. ගණන් ටික කියන්න යන්න ඔයාලට. හරිද? අපි කාපු ඒ වගේ අඩුම වැනිලා එක 150යි. ඊට පස්සේ චොක්ලට් එක 160යි. අනිත් ෆ්ලේවර්ස් තුනම 180යි. එහෙම තමයි තියෙන්නේ. පිටිපස්සෙන් පේන ඕගොල්ලන්ට මේ කොච්චර කට්ටිය ඉන්නවද කියලා. ඔව් අපි හිතුවේ පොය දවස නිසා අඩු වෙයි කියලා. ගොඩක් කට්ටිය ඉන්නවා. අඩු වෙයි කියලා හිතුවේ. ඇයි දන්නද පොය දවස? අද තමයි සුනාමි ආපු දවස. අර නත්තලට පස්සේ පොය ඇවිල්ලා. ඒකින්ද මෙයා ඔයාලා හිතන තරම් උස නෑ. මේ මෙතන පොඩ්ඩක් පාතයි. මට දොඩම් බොණ්ඩ දොර දුකක් ආවා. මේ අයිස්ක්‍රීම් කාලා අපි යනවා දොඩම් බොණ්ඩ. හරි ඉතින් ඔන්න අද අපි මේ දාති පහකින් කෑවට අපිට 1 2 3 කියන්න බෑ මේ කියන්න බෑ ඒක රසවල් පහක්නේ. ඉතින් ඔයගොල්ලෝ කැමතිම එක පළවෙනි දාන්න වෙනස් දාතියක් තියෙනවා නම් අපිට ඒකත් කියන්න අපි ඒකත් කමු. එහෙනම් ටටා බයි. හැමෝම සතුටින් පරිස්සමෙන් ඉන්න.